වචන වලින් ගා ගන්න මොකද කියන්නේ? ඩිස්සා ඩිස්සා ගන්න ඩිස්සා. ආ උඹ ඒකෙන් දෙන්නේ. ආ වරෙන් යකෝ මටත් පුළුවන් වරෙන්. වරෙන් යකෝ වරෙන්. වරෙන්. වදන්නම් වදන් දෙන්නම් තුනට ගලවන් යන්න වදන්නම් වදන් වරෙන් වදන් වදන් වලින් ගා ගන්න වරෙන්. ආ ඩිස් දෝනේ ඩිස්. අහගනින් එහෙනම්. මගෙන් කාලා මටම රැස් දාලා එනවද මට කියලා ගන්න ටව් කාලා 10 යතුර කරකාලා බර දාලා යවනවා උඹ හට තොගේ ගිනි දාලා. මුල කුරු තොට ඉගැන්නුවේ මමයි. ගුරු මුෂ්ටිය ළඟ නැති වැරැද්ද මගේ. කවලා පොවලා හදපු තාත්තා මමයි. පියා මරපු තෝ අද සත තමයි. මජන් අතින් ගාලා නෑ සබන් වදන් පදන් පලන් නං වගේ රබන්. අහගනින් සුරන් තාමත් මම උඹේ රත්තරන් බොස් සමන්. ආ එහෙමද? අහගනින් එහෙනම් බොසා. උඹ දන්නේ කවුද මේ සතා? වදන් අඹරන්නම් හෙන පතා. තොගේ ළඟ වැඩ කරේ මම අඩු පඩියට වැඩ වැඩ විතරයි පැය 24ම කරගැට විතරයි අත පුර පිට පිට කරකලා ඇන තොගේ වැඩපලේ ලොට ලොට. ඔච්චර වැඩ කරත් නෑ කිසි හොඳක්. මම නැති වුණහම තේරෙයි ගොඩක්. දානවා මම අලුතින් ගැරේජ් එකක්. තොගේ මේ අඟු පිළ මහ කුණු ගොඩක්. කෝ අපිට බෝනස් EPF ETF පිනට අරින්න හිතුවද මම කියලා සුමන ගෝමස්. කැඳවත් එපා ආයෙමත් බුදු බොස් වදිනවා බලහම් මේකට මගේ වස්. ඇදුනා මට ටිකට් එකක් කෝටි 20ක සල්ලි සල්ලි ජයමලක්. දවසක ගන්නවා මේ ගැරේජ් එකක්. ගහනවා එදාට බොට පයින් එකක්. යන්නම්.